හලෝ ඉතින් කොහමද කට්ටිය අපි අද කතා කරන්න යන්නේ අපි කොහොමද Adobe Illustrator පාවිච්චි කරලා මේ වගේ මණ්ඩල ඩිසයින් එකක් ඇඳගන්නේ කියලා. එතකොට මේ වගේ මණ්ඩල එකක් ඇඳගන්න Illustrator වල ගොඩාක් විදි තියෙනවා. මම ඔයගලන්ට කියලා දෙන්න යන්නේ සාමාන්‍යයෙන් මම ඇඳොත් අඳින විදිය, ඒ වගේම මේක ලයිව් අප්ඩේට් වෙනවා. ඒ වගේ ටිකක් ඇඩ්වාන්ස් විදියකට අඳින විදියක් කියලා දෙන්නේ. ඒත් ඔයගලන්ට ඕන නම් පුළුවන් මේක එක ස්ලයිස් එකක් ඇඳලා ඒක වටේට රිපීට් කරලා වුණත් මේ මණ්ඩල එකක් ඇඳගන්න. එහෙම ඇඳයි කියලා කිසිම වැරැද්දක් නැහැ. අපි කෙලින්ම යමු වීඩියෝ එකට අපි කොහොමද මේ වගේ මණ්ඩල එකක් ඇඳගන්නේ කියලා. මුලින්ම අපි මේ මණ්ඩලයක අඳින්න අපිට ගයිඩ් එකක් හදාගන්න ඕනේ. ඒ කියන්නේ අපේ මේක කොහොමද අපි අඳින මණ්ඩලයක බෙදෙන්නේ කියලා අපි පොඩි ගයිඩ් එකක් දාගන්න ඕනේ. ඒක ඕගොල්ලන්ගේ මේ රූලර්ස් පේන්නේ නැත්නම් control R ඔබලා රූලර් එක අරගෙන මේ පැත්තේ එක පැත්තකින් රූලර් එකක් ඇදගෙන ඇවිල්ලා රූලර් එකේ ඉඳන් අපි එක පැත්තකින් ගයිඩ් එකක් ඇදගෙන ඇවිල්ලා අපි මේ ගයිඩ් එක මේකට සෙන්ටර් කරගන්නවා. සෙන්ටර් කරගෙන මේ ගයිඩ් එක උඩ අපි රයිට් ක්ලික් කරලා transform rotate කියන ඔප්ෂන් එකට යනවා. මේ ඔප්ෂන් එකට ගියාන් පස්සේ ඔයගොල්ලෝ හිතන්න ඕනේ ඔයගොල්ලන්ගේ මණ්ඩලයක බෙදනවා නම් ඔයගොල්ලන්ගේ රයිට්ස් ටික කොහොමද එන්න ඕනේ කියලා. දැන් මම මගේ මණ්ඩලයක බෙදන්න ඉන්නේ කොටස් 12කට. එතකොට 360 බෙදීම 12 කියන්නේ සාමාන්‍යයෙන් අංශක 30යි. ඊළඟට ඔයගොල්ලන්ට ඕන නම් මේක ඕකේ කරන්න පුළුවන්. නැත්නම් ඔයගොල්ලන්ට මේක කොපි කරන්න පුළුවන්. ඕකේ කරොත් එහෙම ඔයගොල්ලන්ගේ තියෙන ගයිඩ් එක නැති වෙලා යනවනේ. ඒකෙන්ද අපි ඕකේ කරන්නේ නැහැ. අපි මේක කොපි කරනවා. එතකොට අපිට ඒකේ කොපි එකක් තමයි මේ විදිහට රොටේට් වෙලා එන්නේ. ඊළඟට අපිට පුළුවන් control D ඔබලා අපි ඒ දාගත්ත ගයිඩ් එක වටේටම යවන්න. ඒ කියන්නේ අපි මේ අන්තිමටම කරපු ඔපරේෂන් එක අපිට රිපීට් කරන්න පුළුවන් control D ඔබලා. දැන් අපි අපේ ගයිඩ් ටික හදාගෙන ඉවරයි. ඊළඟට මේ මණ්ඩලස් දිහා බලනකොට අපිට පේනවා මේ මණ්ඩලස් වල තියෙන ඔබ්ජෙක්ට්ස් වර්ග තුනක්. එකක් තමයි solid objects තියෙනවා. ඒ කියන්නේ රිපීට් වෙලා නැහැ. ඊට පස්සේ තියෙනවා නිකන් රිපීට් වෙන objects. ඊළඟට අපිට තියෙනවා reflect එකක් එක්ක රිපීට් වෙන ඔබ්ජෙක්ට්. ඔයගලන්ට තේරෙයි මේක ඇඳගෙන යනකොට මොකද්ද මම මේ කියන ඔබ්ජෙක්ට්ස් ටික කියලා. අපි මුලින්ම solid object එකක් ඇඳගමු. ඒක තමයි ගොඩක්ම ලේසි අඳින්නේ. ඒකට අපිට කරන්න කිසිම දෙයක් ඇත්තෙම නැහැ. අපිට පුළුවන් normal අලුතෙන් layer එකක් දාගත්තා. අපි ඒකට නම දාගන්නවා solid කියලා දාගෙන අපි ගිහිල්ලා normally මෙතනින් පොඩි solid එකක් ඇඳ ගන්නවා. solid ellipse එකක් ඇඳ ගන්නවා. එතගෙන අපි ඒකට fill color එකක් දාගත්තා. අපි ඒකේ stroke color එක සාමාන්‍යයෙන් black වගේ දාගෙන stroke එකේ size එක 8ක් විතර දාලා අපි මේ stroke එක ඇතුළට align කරගන්නවා. මොකද එළියට align කරලා අපි stroke size ආපහු පස්සේ වෙනස් කරන්න ගියොත් එimhe අපි ඇඳලා තියෙන එකේ එළියටත් ඒක effect වෙන්න පුළුවන් නිසා. එතකොට solid කෑල්ලක් දාගන්නවා නම් මණ්ඩලයකට ගොඩක් ලේසි normal layer එක අපි ඇඳ ගන්නවා. ඒ වුණාට දැන් අපිට ඊළඟට ඕනේ මේක වටේට repeat වෙන එකක් ඇඳ ගන්න. repeat වෙන එකක් අඳිනකොට අපිට පොඩි වැඩක් කරන්න තියෙනවා. ඒක තමයි අපිට අලුතෙන් ඉස්සෙල්ලම layer එකක් දාගන්න ඕනේ. දාලා අපි layer එකට නම දානවා repeat කියලා. spellings ගැන හිතන්න එපා. හරිද? ඊළඟට අපිට පුළුවන් මෙතනින් ellipse එකක් අරගෙන center එකේ ඉඳලා ඔයගලන්ට කැමති ප්‍රමාණයකට ඇඳ ගන්න. සාමාන්‍යයෙන් මම නම් අපේ තියෙන ආර්ට්බෝඩ් එක සම්පූර්ණයෙන්ම පිරෙන්න ඇඳ ගන්නවා. ඇඳලා සාමාන්‍යයෙන් මම නම් අපේ තියෙන ආර්ට්බෝඩ් එක පිරෙන්න සම්පූර්ණයෙන්ම ඇඳ ගන්නවා. ඇඳලා අපි මේකේ fill එක අයින් කරගමු. අයින් කරන්නම ඕනේ නෑ. මම normally fill එක අයින් කරනවා. ඊළඟට අපිට පුළුවන් මෙතන මේ align panel එකේ ඔයගලන්ගේ align to artboard නැත්තම් ඒක දාගන්න. දාලා ඔයගලන්ට පුළුවන් මේක horizontal and vertically align කරන්න. එතකොට ඒ කියන්නේ line අවුල් ගිහිල්ලා තිබ්බොත් හරියටම artboard එකට ඔයගලන්ට align කරගන්න පුළුවන්. ඊළඟට ඔයගලන්ට මතක ඇති අපි මීට ඉස්සෙල්ලා වීඩියෝ එකකදී කතා කරා කොහොමද symmetrical drawings අඳින්නේ කියලා. ඒ කියන්නේ එක පැත්තක් ඇඳහම කොහොමද අනිත් පැත්ත automatically update වෙන්න අඳින්නේ කියලා. ඒ විදියටම තමයි මේකත් යන්නේ. පුංචි පුංචි වෙනස්කම් ටිකක් තියෙනවා. ඒක හරියටම කිව්වොත් අර විදිය පොඩ්ඩක් ඇඩ්වාන්ස් විදියක් වගේ. මේකේ කරන්න තියෙන්නේ ඔයගලන්ට ඔයගලන්ගේ මේ repeat කියන layer එක තියෙනවනේ. ඒ layer එකේ එහා පැත්තේ තියෙන බෝලේ උඩ click කරා effect distort and transform ගිහිල්ලා transform කියන option එකට යනවා. මෙන්න මේ transform කියන window එක ආවයන් පස්සේ ඔයගොල්ලෝ හිතන්න ඕනේ දැන් මට මේක කීයකට කෑලි කීයකට කැරකෙන්න ඕනේද? මම හිතනවා මට මේක කෑලි 12කට කැරකෙන්න ඕනේ. එතකොට 360 බෙදීම 12යි. ඊළඟට ඔයගොල්ලෝ හිතන්න ඕන දේ තමයි copies කීයක් ඕනේ? දැන් original එක ඇරුණාම තවත් copies කීයක්ද කියලානේ බලන්නේ. එතකොට original එක අපි අයින් කරොත් එහෙම 12න් අපිට එන්න ඕන copies 11යි. ඊළඟට අපි මේක okay කරනවා. කිසිම දෙයක් වෙන්නේ නැහැ. ඊට පස්සේ අපි අපේ මේ ellipse එක අයින් කරලා අපේ repeat කියන layer එක select කරගෙන අපි මෙතනින් ගිහලා පොඩි rectangle එකක් අරගෙන අපි අඳිනවා පොඩි rectangle එකක් මෙන්න මේ වගේ. අන්දාම ඔයගලන්ට පේනවා ඒක automatically වටේටම repeat වෙනවා. හැබැයි මේ repeat වෙලා තියෙන කිසිම එකක් අපිට select කරන්න බෑ. ඒකින්ද original ඔයා වැඩ කරන තැන මොකක්ද කියලා හොඳ idea එකක් තියෙන්න ඕන මේක කරද්දි. ඊළඟට අපිට පුළුවන් මේකේ සාමාන්‍යයෙන් stroke size එක 4ක් වගේ දාගෙන අපි මේකත් ඇතුළටම align කරමුකෝ. ඔය වගේ ඇතුළටම align කරලා මේක තව කැමති දේවල් කැමති විදියට ලස්සන කරගන්න පුළුවන්. අපි මේකේ anchor points දෙක උඩින් පොඩ්ඩක් rounded anchor points දාලා මේක මේ රවුමත් එක්කම යනවා වගේ දාගමු. දාලා දැන් මේක චුට්ටක් boring හින්දා අපිට පුළුවන් rotate tool එක අරගෙන හරියටම center එක click කරලා ඔයගලන්ට පුළුවන් මේක rotate කරලා හරියට නිකන් ඔයගොල්ලෝ ඇඳපු පෙති දෙකේ මැද්දට එනවා වගේ හදාගන්න. එතකොට පොඩ්ඩක් interesting පොඩි pattern එකක් එනවනේ.
ඊට වඩා ලස්සන ඉන්ට්‍රස්ටිං පැටර්න්ස් ඕගොල්ලන්ගේ ඔළුවට එනවා ඇති. ඒවා දාලා අඳින්න මම මේ තියෙන සිම්පල් මේකක් තමයි ඔයගොල්ලොත් එක අඳින්නේ. ඔයගොල්ලන්ට හිතනවා නම් මේකේ ස්ට්‍රෝක් සයිස් එක තව පොඩ්ඩක් පොඩි වෙන්න ඕනේ කියලා තව පොඩ්ඩක් හදාගන්න පුළුවන් ඕගලන්ට කැමති ගානකට. හරි. ඊට පස්සේ දැන් අපි මේක රිපීට් කරගත්තානේ. ඊළඟට අපිට හිතෙනවා අපෝ දැන් අපිට මේකට පස්සේ තව solid එකක් ඕනේ. ගොඩක් ලේසි. අපි ඊළඟට අපේ solid කියන layer එකට ක්ලික් කරා. ගිහිල්ලා ellipse tool එක ගත්තා. shortcut එකේ L. ඔයාලට පුළුවන් මෙහෙම center එකේ ඉඳන් තව පොඩි රවුමක් එනවා කියලා අඳින්න. ඇඳලා ඕනනම් ඔයාලට මේක control C control F කරලා ඒ කියන්නේ paste in front කරලා ඔයාලට පුළුවන් මේක තව පොඩ්ඩක් කොහම center එකෙන් යන line පේලියකුත් අපේ තියනවා කියලා දාගන්න. දාලා ඔයාලට පුළුවන් මේකේ stroke එක dash line stroke එකක් තියෙන. ඒ කියන්නේ මේකේ dash line එකක් කියන්නේ අපි හදන්නේ මෙතන dotted line stroke එකක් දෙන්න. අපි කියනවා අපේ line එකේ center එකෙන්ම යන්නේ. gap එක සාමාන්‍යයෙන් 12ක් විතර තියෙනවා. dash එක බිඳුවයි. එතකොට තමයි අපිට අපේ dotted line එක ගන්න පුළුවන්. ඊළඟට අපි කරන්න ඕන දේ තමයි මෙතනින් ගිහලා මේක rounded cap කරන්න ඕනේ. rounded cap කළා තමයි ඔයාට මේක dotted line කරන්න පුළුවන්. ඔන්න ඔය වගේ dotted line එකක් යන්නේ කියලා ඔයා ඕක ඕකේ කරගන්නවා. එතකොට මෙන්න මේ වගේ ගානකට තියෙනවා. ඔයාට කැමති නම් මේකේ stroke එක තව ටිකක් වැඩි කරගන්න පුළුවන්. අපි මෙතනදී මේක එළියට align කරනවා. මොකද අපේ මෙතන තියෙන gap එක හරියට හැදෙන්න ඕන නිසා අපි මේක ඉස්සරහට හදාගෙන ඒ වගේ පොඩ්ඩක් හිත තමයි මේක හදනකොට හදන්න ඕනේ. ඊළඟට අපි බලමු දැන් අපි මේක repeat උත් කරා solid ඒවත් දැම්මනේ. අපි ඊළඟට බලමු අපි කොහොමද මේකට reflect කරලා repeat කරන්නේ. ඒ කියන්නේ සාමාන්‍යයෙන් පෙත්තක් වගේ අඳිනවා නම් දැන් අපිට පෙත්තක් වගේ අඳිනවා නම් normally නිකන් ගිහිල්ලා අපේ repeat layer එකේ අඳින්න ගියොත් එහෙම අපිට අඳින්න වෙනවනේ මෙහෙම මේ කෑල්ලත් ඇඳලා එහා පැත්තේ කෑල්ලත් ඕගලන්ට අඳින්න වෙනවා. එතකොට ඒක හරියටම symmetry එකට එන්නේ නැති වෙන්න පුළුවන්. ඒකින්ද ඔයාලට කරන්න පුළුවන් දේ තමයි ඕගලන්ට පුළුවන් reflect වෙන repeat වෙන layer එකක් හදන්න. ඒක හදන්නත් ගොඩක් ලේසි. අපි අලුතෙන් layer එකක් දාගත්තා. අපි ඒකට නම දාමු repeat කියලා. repeat කියලා නම දාගෙන අපි ඉස්සෙල්ලාම මේ layer එකේ තව ellipse එකක් ඇඳ ගන්නවා. මේකට ellipse මඳින්න ඕනේ නැහැ. lines ඇඳලත් කරන්න පුළුවන්. අපි අර අපේ symmetrical drawing අඳින tute එකේ කරා වගේ උනට මම ගොඩක් ආසයි මේ මණ්ඩල එකක් වගේ යනකොට ellipse දාගෙන වැඩ කරන්න. ellipse එකක් ඇඳලා අපි මේ repeat කියන layer එකේ බෝලේ උඩ click කරලා මේකෙන් effect distort and transform ගිහලා අපි අර ඉස්සෙල්ලා දාගත්ත effect එක දා ගන්නවා. අපිට එන්න ඕනේ angle එක 30යි. copies 11ක් එක්ක කියලා. ඊළඟට දැන් ඔයගොල්ලෝ ඉස්සෙල්ලා දාගත්ත effect එක දැම්මනේ. අපි තව effect එකක් දාගන්නවා. මේක තමයි effect distort and transform වල තියෙන transform effect එකමයි. හැබැයි අපිට ඕනේ copies එකක් ඒක x අක්ෂයේ reflect වෙන්න ඕනේ. මොකද අපි මෙතන ඇන්දොත් එහෙම මේක තමයි අපේ y අක්ෂය වෙන්නේ. මේක තමයි අපේ x අක්ෂය වෙන්නේ. අපි මෙතන ඇන්දොත් එහෙම ඒක ඒ විදිහටම අනිත් පැත්තට අපිට reflect කරලා ගන්න ඕනේ. දැන් මෙතන අපි දැම්මනේ effect දෙකක් දැම්මහම ඔයගලන්ට සමහර විට ඒ පොඩි warning එකක් මේක අපි apply කරන්නද කියලා apply කරන්න කිසිම issue එකක් නැහැ. මොකද ඔයගලන්ට appearance panel එකෙන් ගිහිල්ලා ඔයගලන්ට ඕන නම් ඔයගලන්ගේ effect එක වෙනස් කරගන්න පුළුවන්. දැන් අපි හැදුවානේ. ඒ වුණාට මොකුත් උනේ නෑ. බලමු මොකද වෙන්නේ කියලා. ellipse එක hide කරලා අපි ගිහිල්ලා අඳිනවා අපේ curvature tool එකෙන් අපිට ඕනේ මෙන්න මේ වගේ පෙත්තක් කියලා. එතකොට ඔයගලන්ට පේනවා ඇති අපි එහෙම ඇඳහම මේක රිෆ්ලෙක්ට් වෙලා රිපීට් වෙනවා. ඊළඟට ඔයාලට පුළුවන් මේකේ පොඩි ඇඩ්ජස්ට්මන්ට් ටිකක් දාගන්න. ඕකොන්න ඔය වගේ තැනකින් තමයි පටන් ගන්න ඕනේ. දැන් ඔයගලන්ට එතන මේ පොඩි ગેප් එක වගේ තියෙන එක කැතයි වගේ නම් ඔයගලන්ට පුළුවන් ස්ට්‍රෝක් ගිහිල්ලා මේක රවුන්ඩඩ් කැප් කරන්න. රවුන්ඩඩ් කැප් කරාම මේක පොඩ්ඩක් හරියනවා. හැබැයි මේකේ තියෙන ප්‍රශ්නේ තමයි ඔයාට බෑ මේ දෙකක් එකට ක්ලික් කරලා ජොයින් කරන්න. මේ ඔක්කොම ඉතුරු ඔක්කොම හැදෙන්නේ ඉෆෙක්ට් වලින් නිසා ඔයාට එහෙම කරන්න බෑ. solid objects දානවා නම් solid objects දාන්න ඕනේ. දැන් ඔයාට අපි හිතමු ඔයාට ඕනේ මේ පෙත්ත මැද්දෙන් පොඩි ඩිසයින් එකක් දාන්න. නිකන් solid කළු පාට කලර් ඩිසයින් එකක් දාන්න ඕනේ. එහෙම දානවා නම් ඔයාට මේකේ solid එකට ගිහිල්ලා යනකොට රිපීට් වෙන්නේ නැහනේ. ඔයාට ඕන නම් පුළුවන් රිපීට් කියන එකේ අඳින්න. නැත්නම් ඔයාට රිෆ්ලෙක්ට් කියන එකේම අඳින්නත් පුළුවන්. මේක අපි රිෆ්ලෙක්ට් කරගමු. වචනේ වැරදිලා. රිෆ්ලෙක්ට්. ඔයාලට ඕන නම් රිෆ්ලෙක්ට් කියන එකේ අඳින්නත් පුළුවන්. ඔයා කරන්න ඕනේ ඒකට solid black color එක ගත්තා අරගෙන ඔයාට පුළුවන් මෙහෙම පොඩි shape එකක් ඇඳ ගන්න. මේක රිෆ්ලෙක්ට් වුණාට කැත වෙන්නේ නැති. ඒ කියන්නේ හරියටම symmetry එකට රිෆ්ලෙක්ට් වෙලා යන විදිහට ඔයාට ඕන නම් පොඩි design එකක් pattern එකක් ඇඳ ගන්න පුළුවන්. ඇඳලා අපි මේක තව චුට්ටක් ලස්සන කරමුකෝ. අපි මේ පෙත්තට තව පොඩි කෑල්ලක් දාමු. මේකේ තව තියෙනවා මෙන්න මේ වගේ පොඩි කෑල්ලක් ගිහිල්ලා. ඔන්න ඔය වගේ කෑල්ලක් තියෙනවා. අපි මේකේ stroke එක මාරු කරගත්තා. අපි මේකේ උඩම පොයින්ට් එක ඩිලීට් කරමු කැතයි පොඩ්ඩක්. අපි නිකන් normally ඔන්න ඔය වගේ පොඩි පෙත්තක් යනවා කියලා හිතමුකෝ. යනවායි කියලා හිතලා අපිට පුළුවන් මේකේ අපි දානවා මේකට with profile එකක් එක්ක තමයි මේ කියන්නේ සාමාන්‍ය size එක මෙන්න මේ වගේ size එකකට යන්නේ. දාලා අපිට පුළුවන් මේකේ ඕනනම් පෙත්තේ size එකත් පොඩ්ඩක් අඩු කරන්න. 7ක් තියෙන එක අපි
5ක් වගේ එනවයි කියලා දාගන්න පුළුවන්. ඔයගලන්ට ඕන නම් මේ ඕනම දෙයක් ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් කිසිම ඉෂුව එකක් නැහැ. හැබැයි හොඳට මතක තියාගන්න ඔයාලා අඳින්නේ කොතනද කියලා. ඒක දන්නේ නැතුව පොඩ්ඩක් කරන්න අමාරුයි. දැන් අපි මේක රිෆ්ලෙක්ට් එකේ යන්දානේ. දැන් ඔයාට ඕනේ මේකට මෙහිම තව රවුම් වලින් පොඩි ඩිසයින් එකක් එනවයි කියලා දාන්න. ඒක රිපීට් වෙන්න ඕනේ. ලේසි. අපි අපේ රිපීට් කියන ලේයර් එක සිලෙක්ට් කරා. මේකේ තියෙන්නේ මේ ලේයර් සිලෙක්ට් කරගන්න එක සහ අලුතෙන් ලේයර්ස් හදාගන්න එක. දැන් ඔයා කලර්ඩ් එකක් කරනවා නම් ඔයාට මේ වගේ ලේයර්ස් ගොඩාක් හදන්න වෙනවා. එකින් එක කෑල්ලට ඕනේ. අනිත් එක මතක තියාගන්න මේ මණ්ඩලර්ස් හදන්න ගොඩක්ම ලේසි. ඔයගොල්ලෝ එළියේ ඉඳන් ඇතුළට හදන් එනවා නම් ඇතුළේ ඉඳන් එළියට යනවට වඩා එළියේ ඉඳන් ඇතුළට හදන් එනවා නම් ගොඩක් ලේසි හදන්න. අපි මේකේ මේ රිපීට් කියන එකට ගිහිල්ලා අපි කියනවා අපිට මෙතනින් දෙන්න පොඩි ඉලිප්ස් සෙට් එකක්. එක ඉලිප්ස් එකක් කොහොම එන්න ඕනේ? ඒකේ සයිස් එක සාමාන්‍යයෙන් 3ක් විතර තියෙනවා. දාලා අපිට පුළුවන් පොඩ්ඩක් බලන්න මේ දෙක හරියට පොඩ්ඩක් සෙන්ටර් වෙලා යනවාද කියලා. ඔයගලන්ට ඒක හරියටම සෙන්ටර්ද කියලා දැනගන්න තියෙන ලේසිම විදිය තමයි මෙන්න මේ ලයින්ස් දෙක ක්‍රොස් වෙන තැන තියෙනවනේ. ක්‍රොස් වෙන තැන මොකක්ද කියලා හරියටම දැනගත්තාම, يعني ක්‍රොස් වෙන තැන හරියටම ගයිඩ් එක උඩට ගත්තාම ඔයාගේ ඇඳලා තියෙන සර්කල් එක සෙන්ටර් වෙනවා. ඊළඟට අපිට පුළුවන් මේකට ඔබ්ජෙක්ට් පාත් ඔෆ්සෙට් පාත් ගිහිල්ලා අපි කියනවා අපිට එලියෙන් තව පික්සල් 10ක් විතර පැනපු එකක් දෙන්න. ඊට පස්සේ අපි කියනවා ඔබ්ජෙක්ට් පාත් ඔෆ්සෙට් පාත් අපිට ඇතුළටත් තව 10ක් පැනපු එකක් දෙන්න. ඒ කියන්නේ -20යි. මෙන්න මේ විදිහට දෙන්නේ කියලා අපි කියනවා. කියලා අපිට ඕනනම් තව කරන්න පුළුවන්. මේකේ අපි ආපහු ගිහලා ඔබ්ජෙක්ට් පාත් ඔෆ්සෙට් පාත් කරලා අපිට පුළුවන් ඕන්න මේ දෙක මැද්දෙන් යන එකකුත් දාගන්න. ඒ කියන්නේ -5ක් වගේ දාලා මේකේ තියෙන ඊළඟ දේ තමයි ඕගොල්ලන්ට බෑ මේ අඳින shapes ඕගොල්ලන්ගේ shape builder tool එකත් එක්ක වැඩ කරලා අඳින්න. එතකොට අපි දැනගන්න ඕනේ තව tool එකක් තියෙනවා. ඒක තමයි මේ eraser කියන tool එක ඇතුලේ තියෙනවා අපේ scissor tool එක. මේ tool එකට click කරන් හිටියාම අපිට scissor tool එක එනවා. shortcut එක C. scissor tool එක අරගෙන ඔයාලට පුළුවන් ඕන ගන්න path එක ගත්තා. මේ path ඔයාලට කපන්න පුළුවන් ඔයාලට කැමති විදියකට. කපනකොට පොඩ්ඩක් බලලා කපන්න. හරියටම මේ object එක කොතනින්ද කැපෙන්න ඕනේ කියලා බලලා කපන්න. එතකොට ගොඩක් ලේසි. මට චුට්ටක් වැරදුනා එතන. මෙතනත් අපි කියනවා මෙතනින් කැපෙන්න ඕනේ. මෙතනින් කැපෙන්න ඕනේ. ඊළඟට මේක ගත්තාම මේක මෙතනින් කැපෙන්න ඕනේ. මෙතනින් කැපෙන්න ඕනේ. අනිත් එක තමයි මේ scissor tool එකත් එක්ක වැඩ කරනකොට බලන්න ඔයා කට් එක දෙනකොට කොතනින්ද දෙන්නේ. මේකේ path එක ඔයාලට පෙන්නනවා කට් එක දෙනකොට. දැන් මේ පැත්තේ issue එකක් නැහැ. එනකොට එහා පැත්තේ තව path එකක් තියෙනවනේ. මෙහෙම ඔයා මේ path උඩට යනකොට ඔයාගේ තියෙන රෝස පාට path එකේ නම් යට තියෙන එකක path එකේ නම් කැපෙන්නේ path එකේ. ඒකින්ද පොඩ්ඩක් අවධානයෙන් scissor tool එක use කරන්න ඕනේ. ඊළඟට අපිට පුළුවන් මේ scissor tool එකෙන් අපි කපාගත්ත අපිට අවශ්‍ය නැති දේවල් ටික මෙහෙම delete කරලා දාන්න. මෙන්න මේ විදිහට අපි delete කරලා දානවා. දාලා අපි මේකත් dotted line එකක් කරමු. stroke dash line. ඊළඟට අපි මේකේ size එක සාමාන්‍යයෙන් 2ක් විතර දාලා මේකේ gap එක අපි 6කට වගේ ගත්තා නම් පොඩි වෙනසක් එක්ක පොඩි අලුත් දෙයක් තියෙනවා. ඊළඟට ඔයාට ඕන නම් මේකේ මේ කෑල්ල විතරක් solid කරන්න වගේ ඕනේ නම් ඔයාට ඒක කරන්න තව layer එකක් දාගෙන මේ layers වලට colors දාගෙන එහෙම එන්න වෙනවා. එහෙම නැතුව කරනවා නම් ඔයාට කරන්න තියෙන ලේසිම විදිය තමයි ගත්ත curvature tool එක ඔයා එතන ඉඳලා මේක පොඩ්ඩක් follow වෙන විදියට අඳින්න ඕනේ. මේ විදියට එනවා. මේ විදියට එනවා කියලා. මොකද අපිට shape builder tool එක use කරන්න බෑනේ. ඒ ප්‍රශ්නේ අපිට දරුණුවටම තියෙනවා. shape builder tool එක අපිට use කරන්න බෑ. කිසිම හේතුවක් නිසා අපිට ඒක use කරන්න බැරි හින්දා ඒ ප්‍රශ්නේ පොඩ්ඩක් තියෙනවා. ඒකින්ද ඒක පොඩ්ඩක් ඔළුවේ තියාගෙන අපි මේක stroke එකයි solid එකයි මෙතනින් මේ චූටි ඊතාලේ click කරලා shift කරගන්න. shift කරගෙන බැලුවොත් මෙන්න මේ වගේ design එක තමයි දැන් මේක යන්නේ. ඕගලන්ට ඕන නම් මේක තව ලස්සන කරන්න පුළුවන්. තව සෑහෙන්න වැඩ දාලා සෑහෙන්න දේවල් කරන්න පුළුවන්. අපි ඕනනම් මේකට අපි තව බෝලයක් දාමු solid එකක්. අපි දානවා තව දාලා අපි ඒක stroke එකක් කරා. fill එකයි stroke එකයි switch කරන්නේ shift එකත් එක්ක x ඔබලා. ඒක normal shortcut එකක්. අපේ beginner to advanced series එක බලාගෙන ආපු කට්ටිය නම් දන්නවා ඇති ඔය shortcuts මේ හැම දෙයක් ගැන මම කතා කරලා තියෙනවා. ඒකයි මම මේ ඔක්කොම ගැන ආපහු in depth කතා කරන්න යන්නේ නැත්තේ. අපි මේකට සාමාන්‍යයෙන් pixel 15ක් 16ක් විතර දාගෙන අපි මේකත් ඇතුළට line කරමු. එතකොට අපිට මේ මණ්ඩල එකේ ඩිසයින් එක මෙන්න මේ වගේ ඩිසයින් එකක් කියලා එනවා. ඔයාලට මෙතනින් එහාට මේක ඕනනම් තව සෑහෙන්න හදන්න පුළුවන්. ඔයගලන්ට තව ලේ එකක් දාලා මම පෙන්නන්නම්. අපේ ගොඩාක් දුරට අහුවෙන්නේ නැති ලේ එකක් නිසා තව එකක් මම ඔයගලන්ට කරලා පෙන්නන්නම්. ඔයගලන්ට මේක 4ක් වගේ කරන්න ඕන නම් තව පෙති 4ක් වගේ එන්න ඕන නම් අපි අතන 8 දාපු එක 4ක් දාන්න තියෙන්නේ. ගොඩක් ලේසි. අපි අලුතෙන් ලේ එකක් දාගත්තා. මෙතනින් මෙහෙම පොඩි ellipse එකක් ඇඳගත්තා. ඒ ලේ එක සම්පූර්ණයෙන්ම select කරා. effect distort and transform අපි කියනවා අපිට ඕනේ 360 බෙදීම 4 කියන අංශක 90යි copies
3යි. අපිට ඕනේ කරන කොපීස් ගානෙන් එකක් අඩු කරලා තමයි අපි නිතරම මේක දාන්නේ. දැන් මම පස්සෙත් අපිට මොකුත්ම පේන්නේ නැහැ. හැබැයි අපේ කොපීස් ටික හැදෙනවා ඔටෝමැටිකලි. අපි ගිහිල්ලා මෙතනින් දැන් නිකමට ඉලිප්ස් එකක් ඇන්දොත් මෙහෙම අපිට අපේ කොපීස් 4 ඇවිල්ලා තියෙනවා. ඊළඟට ඔයාට ඕන විදිහට මේක එඩිට් කරගෙන කැමති දෙයක් කරන්න පුළුවන්. ඊළඟට ඔයාට හිතනවනේ දැන් මෙහෙම නෙමෙයි මට අඳින්න ඕනේ පෙත්තක් නෙමෙයි මේක රිෆ්ලෙක්ට් වෙන්නත් ඕනේ කියලා. ඔයාට ඒකත් කරන්න තියෙන්නේ අර ඔබ්ජෙක්ට් එක සම්පූර්ණයෙන්ම ලේයර් එක සිලෙක්ට් කරා. effect distort and transform ඔයා ගිහිල්ලා කියනවා මෙතන කොපීස් එකයි මේක රිෆ්ලෙක්ට් කරන්න excellent එච්චරයි. ඊළඟට ඔයාට පුළුවන් මෙතනින් ගිහිල්ලා pen tool එක ගත්තා. ඔයාට ඕන විදියට පෙත්ත ඇඳගත්තා. මෙන්න මේ වගේ පෙත්තක් එන්නේ කියලා ඇඳගත්තා කියන්නකො. ලොකු පෙත්තක් නේ අපිට දැන් මෙතන තියෙන්නේ. මෙන්න මේ වගේ ලොකු පෙත්තක් එන්නේ අපිට. මේ වගේ එකක් කියලා ඔයා ඇඳගත්තා. ඇඳලා මේකේ අපි rounded caps වගේ දාගත්තා නම් ලස්සන පෙත්තක් නෙමෙයි යන්නේ. මේ වගේ පෙත්තක් හදාගන්න පුළුවන්. අදලා අපිට පුළුවන් මේකේ stroke width එක පොඩ්ඩක් අඩු කරලා එතනින් එහාට මේක ඇතුළටත් තව වැඩ දානවා නම් දාලා එහෙම ගන්න පුළුවන්. එතකොට ඔයා කල්පනා කරන්න ඕනේ ඔයාට කොපීස් කීයක් ඕනේද කියන එක. ඔයාගේ කොපීස් ගන්න කල්පනා කරලා තමයි ඔයාට මේක අඳින්න පුළුවන්. ගොඩාක් ලේසි වැඩක් ලොකුවට හිතන්න දෙයක් නැහැ. හරිම ලේසි මණ්ඩලස් අඳින්න මම මේ අන්තිමටම ඇඳපු කෑලි දෙක පොඩ්ඩක් delete කරන්නම්. මට ඒ කෑලි දෙක ටිකක් වැඩි වගේ මේ ගානට වගේ තිබ්බනම් හොඳටම ඇති. එතකොට මේක තමයි මණ්ඩල එක අපි අඳපු. ඔන්න ඔය විදිහට තමයි Adobe Illustrator වලින් මණ්ඩලස් අඳින්නේ. ගොඩක් ලේසි වැඩක්. හරිම ලේසි කරන්න. පොඩ්ඩක් තේරුම් අරගෙන කරාම ගොඩක් ලේසි. මම හිතනවා ඔයගලන්ට හොඳ අයිඩියා එකක් ඇති කියලා. මොනවාද මේ මම කතා කරපු layers වර්ග 3. එතකොට කොහොමද layers වර්ග 3 මේ effect එක හදාගන්නේ? හදාගෙන කොහොමද මණ්ඩල එකක් අඳින්නේ කියලා. හොඳ අයිඩියා එකක් ඇති කියලා හිතනවා මම. එහෙනම් හැමෝටම ගොඩක් ස්තුතියි වීඩියෝ එක බලුවට. මම හිතනවා හැමෝටම හොඳ අයිඩියා එකක් ඇති කියලා. කොහොමද මණ්ඩල එකක් ඇඳගන්නේ සහ කොහොමද මේ මණ්ඩලස් එක්ක වැඩ කරන්නේ කියලා. එහෙනම් හැමෝටම බුදු සරණයි. හැමෝම පරිස්සමෙන් ඉන්න. අපි ඊළඟ වීඩියෝ එකේදී ආපහු හම්බ වෙමු.